කලාව යන සෑම විටම විශිෂ්ට අර්ථ නිරූපණයකට විවෘත වීමයි. ඉතින් එදා මෙදා තුළ ලෝකයේ තුල නොයෙකුත් විශිෂ්ට කලාකරුවන් බිහි වී තිබෙනවා. මේ අතරින් සමහර ප්‍රසිද්ධ කලාකරුවන් හිතාමතාම Tamanගේ සිතුවම්වල රහසිගත පණිවිඩ අන්තර්ගත කරනවා. වසර ගණනාවකට පසුව තාක්ෂණයේ දියුණුවට ස්තුතිවන්ත වෙන්නට මෙවැනි රහසිගත පණිවිඩ බොහෝමයක් වර්තමානයේදී සොයාගෙන තිබෙනවා. ඉතින් අද අපි ඔබට කියන්න යන්නේ ප්‍රසිද්ධ කලාකෘතිවල සැඟවී ඇති රහසිගත තොරතුරු කිහිපයක් පිළිබඳවයි. ආදම්බ මැවීම. සිස්ටයින් දේවස්ථානයේ සිවිලිමේ තමයි මේ සිතුවම දකින්න ලැබෙන්නේ. මයිකල් ආන්ජලෝ විසින් සිතුවම් කළ මේ සිතුවම තුළ සැඟවුණු මිනිස් මොළයක් තිබෙනවා. මයිකල් ආන්ජලෝ කියන්නේ මානව ව්‍යුහ විද්‍යාව පිළිබඳ විශේෂඥයෙක්. ඔහු වයස අවුරුදු 17 දී පල්ලියේ සොහොන් බිමෙහි මළසිරුරු විච්ඡේදනය කරන රැකියාවක නිරත වුණා. ස්නායු ව්‍යුහ විද්‍යාව පිළිබඳ විශේෂඥයන් වන රෆායල් ටර්මාගෝ සහ ඉයන් සුක් පවසන පරිදි මයිකල් ආන්ජලෝ විසින් සිස්ටයින් දේවස්ථානයේ සිවිලිම මත ඇතැම් ශරීර කොටස් පිළිබඳව සැඟවුණු නිදර්ශක කිහිපයක් තබා තිබෙනවා. ආදම්බ මැවීමේ සිතුවම තුළ දෙවියන් වහන්සේ වටා ඇති ආවරණයේ දෙස හොඳින් බැලුවොත් එයින් මිනිස් මොළයක ව්‍යුහ විද්‍යාත්මක නිදර්ශනයක් පිළිබිඹු කරන බව දකින්න ලැබෙනවා. ඉයන් සුක් සහ රෆායල් ටර්මාගෝ පවසන ආකාරයට මයිකල් ආන්ජලෝ විසින් දෙවියන් වහන්සේ වටා මොළයක හැඩයක් සිතුවම් කිරීමෙන් අදහස් කරන්නට ඇත්තේ දෙවියන් වහන්සේ විසින් ආදම්ට ජීවිතය පමණක් නොව මිනිසාට දැනුමද ලබා දුන් බවයි. ආර්නෝල්ෆිනි සිතුවම 1434 වසරේදී ජෑන් වෑන් අයික් විසින් තමයි මේ තෙල් සිතුවම නිර්මාණය කළේ. මෙතෙක් කල විශ්වාස කළේ මේ සිතුවමේ සිටින්නේ විලෙන්දෙකු වන ජියෝවානි ඩි නිකොලාවෝ ආර්නෝල්ෆිනි සහ ඔහුගේ බිරිඳ බවයි. නමුත් මේ සිතුවමේ පසුබිමේ ඇති කාමරයේ කණ්ණාඩිය දෙස හොඳින් බැලුවොත් කාමරයට ඇතුළු වන රූප දෙකක් ඇති බව හොඳින් පෙනෙනවා. මොවුන්ගෙන් එක් අයෙකු වෑන් අයික් විය යුතු බව බොහෝ දෙනා විශ්වාස කරනවා. කැඩපතට ඉහළින් බිත්තියේ ඇති ලතින් අකුරු වලින් පැවසෙන්නේ ජෑන් වෑන් අයික් මෙහි සිටියේය 1434 යන්නයි. වීනස්ගේ උපත. බොටිසෙල්ලිගේ සුප්‍රසිද්ධ නිරුවත් සිතුවමක් වශයෙන් මෙය 15 වන සියවසේ අගභාගයේදී වඩාත් ප්‍රසිද්ධියට පත් වුණා. මේ සිතුවමේ වීනස් දෙවගන බෙල්ලෙකුගේ කවචයක් මත සිටගෙන සිටිනවා. මේ කවචය මගින් කාන්තා ලිංගේන්ද්‍රය සහ සාරවත් බව සංකේතවත් කරන බව පැවසෙනවා. අන්තිම රාත්‍රී භෝජන සංග්‍රහය. ලියනාඩෝ ඩාවින්චි විසින් සිතුවම් කරන ලද සුප්‍රසිද්ධ සිතුවමක් තමයි අන්තිම රාත්‍රී භෝජන සංග්‍රහය කියන්නේ. ජේසුස් වහන්සේගේ පසුකාලීන වසරවල සිට ලෝකයේ අවසන් වන දිනය දක්වාම සෑම දෙයක්ම මේ සිතුවමේ අන්තර්ගත වන බව පැවසෙනවා. මේ අනුව ඉතාලි ජාතික පර්යේෂක සබ්‍රීනා ස්පෝසා පවසන ආකාරයට ලියනාඩෝ ඩාවින්චි මේ සිතුවම මගින් වර්ෂ 4006 මාර්තු 21 වන දින ලෝකයේ අවසානයේ සිදුවන බවට අනාවැකියක් ඉදිරිපත් කර ඇති බව පැවසෙනවා. සබ්‍රීනා විසින් සිතුවමේ ගණිතමය සහ ජ්‍යොතිෂමය කේතය අවබෝධ කර ගැනීමෙන් අනතුරුව තමයි මේ බව සොයාගෙන තියෙන්නේ. මීට අමතරව මේ සිතුවම මත කුඩා සංගීත තනුවක් ලියා ඇති බව ඉතාලි සංගීතඥ ජියෝවානි විසින් සොයා ගත්තා. මෙම සිතුවම මත පේලි පහක් අඳින්නේ නම් සංගීතමය සටහන් නේහරහා ස්ථානගත වෙනවා. මේවා දකුණේ සිට වමට කියවන්න පුළුවන්. මෙම සංගීත සටහන් මගින් තත්පර 40 කුඩා ගීතිකාවක තනුවක් නිර්මාණය කරනවා. ඩේවිඩ්ගේ ප්‍රතිමාව. මයිකල් ආන්ජලෝ විසින් නිර්මාණය කළ ඩේවිඩ්ගේ ප්‍රතිමාවේ මුහුණේ ඉරියව්ව ගැන වසර ගණනාවක් තිස්සේ තර්ක විතර්ක ගොඩනැගුණා. කෙසේ වෙතත් පසුකාලීනව සොයාගත් ආකාරයට ඩේවිඩ්ගේ ප්‍රතිමාව දෙස පහළ සිට බැලූ විට ඔහුගේ මුහුණේ සංසුන් සහ විශ්වාසවන්තදායක පෙනුමක් තිබෙනවා. නමුත් ප්‍රතිමාවේ මුහුණ දෙස ඉහළ සිට බැලුවොත් ගෝලියත් සමග සටන් කිරීම පිළිබඳව ඩේවිඩ්ට දැඩි හැඟීමක් ඇති බව පිළිඹු වෙනවා. ඉතින් චිත්‍ර ශිල්පීන් කියන්නේ සාමාන්‍ය පිරිසක් නෙවෙයි. ලෝකය, සමාජය, පරිසරය වගේම මිනිසුන්ගේ හැසිරීම් රටා සහ සිතුම් පැතුම් ආදී සියල්ලක්ම ඉතාමත් හොඳින් අවබෝධ කරගත් ශ්‍රේෂ්ඨ හදවත් තියෙන පිරිසක් වශයෙන් චිත්‍ර ශිල්පීන්ව හඳුන්වන්න පුළුවන්.